මිනිස්සු පිටයි සුබෝදයන් අක්සියලුම දිනාටම අපි අවධානය යොමු කරමින් ඉන්නේ පියානන්ගේ කැමැත්ත කවුද කරන්නේ කියලා. ඔබ කරනවද පියානන්ගේ කැමැත්ත? ඔව් පියානන්ගේ කැමැත්ත කරන්නේ නැහැ. මේ වෙනකොට වැඩ කරමින් ඉන්නේ. උනන්දුවෙන් ආසාවෙන් මේ වැඩවල යෙදිලා ඉන්නේ. බල බල ඉන්නේ නැහැ මේ වැඩවල යෙදිලා ඉන්නවා. ඉතින් තවත් කාරණාවක් 21 වෙනි පරිච්ඡේදයේ 29:30 වල තවත් කාරණාවක් අපිට කියනවා. මොකද්ද මේ තවත් කාරණාව? අපි බලමු 29:30 වල මොනවද කියලා කියන්නේ. ඔහු උත්තර දෙමින් නොයමී කීවේය. නමුත් පසුව පස්තැවිලි වී ගියෝය. ඔහු දෙවෙනියා ළඟට ඇවිත් එසේම කීවෝය. ඔහු උත්තර දෙමින් ස්වාමිනි මම යමි කීයේ නමුත් ගියේ නැත. ඉතින් මේ දෙන්නගෙන් කවුද දෙවන්නාංශිකේ කැමැත්ත කරේ කියලා තමයි අහන්නේ ඊට පස්සේ. දැන් ඒක දෙවෙනි කාරණාව අපිට මේ පද දෙකේ අපිට පුළුවන් දැනගන්න. මොකද්ද? වැරද්ද පිළිගන්න කැමැති අය ඉන්නවනේ. නේද? දැන් පළවෙනි පුත්‍රයා පිතා කියනවා ඔහු උත්තර දෙමින් නේද? පුත්‍රයා ළඟට ඇවිත් අද මිදිවත්තේ වැටර යන්නයි කීවේ. ඔහු උත්තර දෙමින් නොයමි කීවේ. යන්න බෑ කියලා කිව්වා. හැබැයි නමුත් පසුතැවිලි වී ගියේය. ඔහු දෙවෙනියා ළඟට ඇවිත් එසේම කිව්වේ ඔහු උත්තර දෙමින් ස්වාමීනි මම යමේ කිව්වා නමුත් ගියේ නැත. දැන් මේ වැරද්ද පිළිගන්න කැමති එක දෙවන්නාංශිකේ කැමැත්තයි. වරදින්න පුළුවන් නේද? දැන් මේ පුත්‍රයෝ දෙන්නම වැරද්දක් කරපුවා අපි දන්නවා. ඉස්සෙල්ලාම එක්කෙනෙක් බෑ කියලා කිව්වා. ඉතින් ඒගොයාගේ කතාව වැරදි. අනිත් පුතා හා කිව්වා ගියේ නැහැ. එයාගේ ක්‍රියාව වැරදි. දෙන්නම වැරදි. දැන් ඒක දෙවිඳුන් ප්‍රසන්න දෙයක් නෙමෙයි. අපි කතා කරන විදිය ගැනත් උන්වහන්සේ බලනවා. අපි ක්‍රියා කරන විදිය ගැනත් උන්වහන්සේ බලනවා. දැන් මේ උපමාවේදී අපි දකිනවා වැරද්දක් පිළිගත්තා මේ දරුවා කොහොම හරි නේද? අපි ඉතින් අසාමාන්‍ය මිනිස්සුනේ. සාමාන්‍ය මිනිස්සු නෙමෙයිනේ. ඒකෙන්ද ඉතින් වැරදි වෙනවා. වැරදි කරන්න හරි කැමති. මොකද වැරද්ද කරාම අපිව දෙවියන් වහන්සේට ලං වෙනවා කියලා කතාවක් තියෙනවානේ. ඉතින් ඒක නිසා ලං වෙන්නේ කොහොමද කියලා බලන්න තමාරක් අය හරි කැමති වැරදි කරන්න. නේද? වැරදි කළා ලං වෙන. අවවාද අනුශාසනා දීලා තියෙනවා. ඒවට පිළිපදින්න තීරණයක් ගන්නෙ නැහැ. ඒ වුණාට මේක ඉගෙන ගන්න එපානේ. වැරද්දක් කළා තමයි අපි මේක කරන්න ඕනේ කියලා ඉගෙන ගන්නට යනවා. මේ වැරද්දේ තියෙනවනේ සාමාන්‍ය තෘප්තියක්. ඒක විඳලා ඉවෙලා මං වැරද්දක් කරා කියලා යන්න පුළුවන් තරටත් සමහරක් අය ඉන්නවා. දැන් දරුවා එහෙම වෙන්න පුළුවන් එයාගේ ජීවිතේ. කොහොම වුණත් වැරද්ද පිළිගන්න කැමති වුණානේ. වැරද්ද පිළිගන්න කැමති වුණා. ඉතින් හිත හිත වුණත් වැරද්ද පිළිගන්න කැමති වීම ගැන දෙවියන්වහන්සේ ප්‍රසාදයකට ලක් වෙනවා. නේද? ඔබ යම් දෙයක් වැරදුනා නම් ඒ වැරදිච්ච දේ ගැන පිළිගන්න කැමති වෙන්න. ඒක ගැන නිදහසට කරුණුවත් ඒක ගැන තව වෙන දේවල් කියන්නවත් නැතක පිළිගන්න කැමති වුණොත් ඒක දෙවන්නාංශිකේ කැමැත්තයි. දෙවනි සාමුවෙල් පොතේ 24 දාවිද්නි පදිය කියන දාවිත් මම මේ දේ කිරීමෙන් බොහෝ සෙයින් පව් කළෙවි. දැන් ස්වාමීන් වහන්සේ ඔබගේ මෙහෙකරුවාගේ අපරාධ පහ කළ මැනව මම වැරද්දක් කරා වූ බොහෝ සෙයින් පව් කරා. ඔබ වහන්සේ මට කියලා දීලා තිබුණා ඒ වුණාට මේ පාපයේ රසය විඳින්න ඕනේ නිසා මගේ සිත දැඩි කරගෙන මම ඒක කරා. ඒ වුණාට ස්වාමීනි දැන් මම පස්සැවිලි වෙනවා. ඔබ වහන්සේ මාගේ පාපය කමා කළා මට පසුතැවිලි වෙන්න අවස්ථාව දුන බැනම සනුකම්පා කළ බැනව කියලා කියනවා. හිත උපදේශයේ 13:18 වෙනි පදේ කියන අවවාදයේ පිළි නොගන්නාට දිලිඳුකමද නින්දාවද වන්නේ. ඒ තරවටුව සලකන්නා ගෞරවයට පැමිණේ. ඉතින් ස්වාමීන් වහන්සේ ඉදිරියේ මේ අවවාද අනුශාසනාවල් තුලදී වැරදි පිළිගන්න කැමති නැත්නම් නින්දාවටපත් වෙනවා කියලා කියනවා. ඉතින් අපිට ඕනේද නින්දාවටපත් වෙන්න? අපි බලන්න මේ දෙවෙනි කාරණාව. මොකද්ද දෙවෙනි කාරණාව? පළවෙනි කාරණාව අපි කිව්වේ කෙතේ වැඩට කැප වෙන්න ඕනේ. දෙවෙනි කාරණාව කිව්වේ වැරද්ද පිළිගන්න කැමති අයෙක් වෙන්න ඕනේ. එයා තමයි පියාණන් වහන්සේගේ කැමැත්ත කරන්නේ. ඉතින් ඔබ කැමති නම් වැරද්ද පිළිගන්න. ඔබවත් එක්ක ස්වාමීන් වහන්සේ හිට ගන්නට යනවා. වැරදි කර කර යන්න නෙමෙයි ආ. වැරදි කරලා සමාව ගන්නට නෙමෙයි. වැරදි කර කර යන්න නෙමෙයි. ඔබ වැරද්දක් වුණා දැන් ඒක හදා ගන්න කියලා අවසරයක් ඉල්ලගෙන උන්නාසිකේ අතට බාර වෙන්න. උන්නාසී ඔබව ගොඩනගන වර්ධනය කරන උන්නාසිකේ කැමැත්ත කරන කෙනෙක් හැටියට සමාව දෙන දෙවි කෙනෙක් එක්ක අපි වැඩ කටයුතු කරා. ඉතින් මේ දවසේ ඔබට දෙවන්නාසිකේ කැමැත්ත කරන්න ඒ වැරදි පිළි අරගෙන ස්වාමින් වහන්සේ ඉදිරි හරි ගැස්සෙන අවස්ථාව තියෙනවා. ඒකට හිත යොමු කරමු. යේසු පිටයි. සුබ දවසක්.